මැතිවරණේ ළඟ ළඟ මෙනවා. ඒ එන වෙලාවේ ආණ්ඩුවේ විශ්වාසයත් ඉතා ඉක්මනින් පහත වැටපින් පවතිනවා. මම පොඩ්ඩක් පරීක්ෂා කරලා බැලුවා ජනතාවගේ රජයේ සේවකයන්ගේ විශාල විශ්වාසයක් තබාගෙන ඡන්දය දුන්නු පිරිස ඒ වගේම අනෙකුත් පිරිස අපි කතා කරනකොට කාටවත් හිතා ගන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙන පොඩි ෂොක් එකක් වගේ නිකන් හිරි වැටිලා වගේ ජනතාව ඉන්නේ. ඉතින් මෙහිදී මම හිතන්නේ අපි කලින්නම් අපේ පක්ෂයේ හිටියෝ අපි විපක්ෂයේ ශක්තිමත් විපක්ෂයක් හදන්නම් කියලා. දැන් නම් පේන විදියට අපි ශක්තිමත්ව පෙනී හිටියොත් මම හිතන්නේ අපිට මේ ආණ්ඩුව ලබා ගන්න පුළුවන් තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ජනතාව ඉතාමත් ආවේගශීලී නොවි සිහිබුද්ධියෙන් මේ දින කීපය තුළ ඔවුන්ට හොඳට පරීක්ෂා කරලා බැලුවොත් යන දිශාව ආණ්ඩුවේ තේරුම් ගන්න පුළුවන්. ඉතින් බලාපොරොත්තු වෙනවා මේ මැතිවරණය අපි ඇත්තටම ජයග්‍රහණය කරන්න අපිට ජනාධිපතිවරණ ජයග්‍රහණය කරන්න බැරි වුණත් බලාපොරොත්තු වෙනවා. අපි හිතුවා මේක උදා වෙයි කියලා. ඒක තමයි මේ තා ඉක්මනින්ම මාලිමාව ඡන්දෙකට ගියේ. ඉතින් ඔවුන් දන්නවා මේ කරගෙන යන්න එච්චර පහසු නෑ කියලා. ඉතින් ඒ தත්වය තුල අපිටත් දේශපාලන වශයෙන් විශාල හිරිහැර මාහට පෞද්ගලික මේ අවස්ථාවේ සිදු වෙමින් පවතිනවා. මම දැක්ක ඊයේ ඉතමත් මම හිතන්නේ අමන සහ ඉතා කැත විදිහට සුජිවසේනසිංහ හැංගිලා සුජිවසේනසිංහට CID එක හොයනවා වාහන හැංගිලා කියලා මම දැක්ක ප්‍රවෘත්තියක්. ඔය ප්‍රධාන ප්‍රවෘත්ති මාධ්‍යවල නෙමෙයි ඔය ලටසපට මාධ්‍යවල මම යනවා දැක්කම මේක ඇත්තටම ඒ අදාළ අංශයටත් ඒ සම්බන්ධයෙන් පැමිණිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ඊයේ CID එකටම මම කතා කරා. දැන් මේ හදිසි වැටලීමක් කරලා මගේ එකලස් කරපු වාහන සහ LTD ඇඳුම් දිනවා කියලා කියපු පිරිස වලාණෙන් එක මම හිතන්නේ CID එකට මු කරලා CID එකට මම ඊයේ 10කට වැඩිය කෝල් දුන්න ඇවිල්ලා පරීක්ෂා කරලා බලලා මේක ඉවර කරන්න කියලා. මේ කෝල් ටික මගේ ළඟ තියෙනවා. +1 1 2 4 1 3 7 9 සහ තවත් නිලධාරියෙක්ට මම කතා කරා 10කට වැඩිය කෝල්ස්. දැන් ගෙදරට එන්නේ පරීක්ෂා කරන්න. දැන් වාහන ටික මගේ තියෙනවා. වාහන ටික පරීක්ෂා කරන්න එන්නේ ගම පරීක්ෂා කරන්න එන්නේ නැහැ. මේ පියවරින් පියවරන මම කව මොකද්ද වෙන ඊළඟ පියවර? වෙන පියවරක් නැහැ. පියවර තියෙන්නේ මොන වාහනේද ඒ වාහනේ නීත්‍යානුකූලද නොවනවද කියන එක සම්බන්ධයෙන් පරීක්ෂා කරන්න. ඉතින් මේක මඩග ගහ මම බලාපොරොත්තු වෙනවා. මම දැක විත්තිහෙරත් මැතුමත් හරියට උත්තරයක් දී ගන්න බෑ. එතනත් බොරුවක් කිව්වා. මට කට උත්තරයක් දෙන්න කියලා තිනවා කියලා. එහෙම කියලත් නැහැ. ඉතින් මම CID උනොත් ඇව්වේ ඇයි මගේ ගෙදර ඉන්න ළමයාගේ කට උත්තර ගන්නවා දෙතුන් පාර උයනේ වහන්නද මොනවක් කරන්නද ඊළඟ මම මොනවද දන්නේ? ගෙදර අතු ගන්නවා කියලා අහන්නද? ගෙදර උයනවා කියලා අහන්නද? මට කතා කරන්නෙත් නැහැ. මගේ වාහන පරීක්ෂා කරන්නෙත් නැහැ. දැන් මම දැක්ක අපේ කවුද විද්දේහරත් මහත්තයා කියනවා ට්‍රිප් කැච් එකක්. ට්‍රිප් නෙමෙයි ටිප් කැච්. ට්‍රිප් කියන්නේ TRIP කියලා කියන්නේ ට්‍රිප් යනකොට ගන්න කැච්. මේ ටිප් කැච් කියලා කියන්නේ ක්‍රිකට් ගහනකොට ගන්න කැච්. ඒක තමයි එතුමා කියන්නේ ඇත්තේ. දේශපාලනේ ඇතර ගෑවිලා තියෙනවා. එතුමා කිව්වා ටිප් කැච් එකක් ආවා කියලා මම සුජිව සෙන්සින් ගැන. ඇත්තේ ටිප් කැච් එකක් නැහැ. ටිප් කැච් එකයි මට පොලිසිය දුන්න ආණ්ඩුව දුන්න මට. ඉතින් මේකේ ආණ්ඩුවේ කාර්යභාරය අපි හිතුවේ එන හොරු අල්ලයි කියලා ඩොලර් බිලියන 20ක් 30ක් පිටරටින් එනයි කියලා අල්ලලා. ඉතින් සුජිව සේනසිංහ මාලිමාව විවේචනය කරා කියලා මට පහර ගැහුවා කියලා ජනතාවගේ බඩගින නැති වෙන්නෙත් නැහැ. ජනතාවගේ දියුණුව ඇති වෙන්නෙත් නැහැ. ඉතින් මම හිතනවා මේවා මේ සංදර්ශන දින කීපයකින් නැති වෙයි කියලා. ඉතින් බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධ නීතිමය ක්‍රියාත්මක මම ගන්න බලාපොරොත්තු වෙනවා. උපරිම නීතිය ක්‍රියාත්මක කරන්න මම බලාපොරොත්තු වෙනවා. මැලිෂස් ප්‍රොසිකියුෂන්, ඒ වගේම FR, ෆන්ඩමෙන්ටල් රයිට්ස්, ඒ වගේම ඩිෆමේෂන් මේ සියල්ලටම නීතිජවරු මගේ වෘත්තීය නීතිජ වෘත්ති ඉතින් විශාල නීතිජවරු ප්‍රමාණයක් මට නොමිලේ. සියලුම ලංකාවේ ඉන්න සියලුම පක්ෂපාත ભેදයෙන් තොරව නීතිජවරු මේ වෙනකොට මට කතා කරලා තියෙනවා මේක නවත්තන්න මේ අසාධාරණයි. මොකද මට හිටපු නියෝජ්‍ය අධිකරණ ඇමතිවරයෙක්ට හිටපු ඇමතිවරයෙක්ට නීතිජ්ඥවරයෙක්ට ජ්‍යෙෂ්ඨ මට කරන්න පුළුවන් නම් මේක අනිත් පිරිසට මොන කතාවද මේ රටේ? මට නඩු දාන්න හරි මගේ යාළුවෝ ඉන්නවා. අනිත් මිනිස්සු නඩුවක් දාන්න රුපියල් කීයක් යනවද? පොලිසියට නීතිජ මහත්තයෙක් කරෙන්ද රුපියල් 75000 ලක්ෂයි එකමාරයි. නඩුවක් දානවා නම් ලක්ෂ 10ක් 15ක්. ඉතින් මේ රටද මේ ජනතාව බලාපොරොත්තුනේ. ඉතින් මේ පොලිසියද මේ ආකාරයෙන් ක්‍රියාත්මක වෙන්නේ කියන එක පොලිසිය සමහර ඇතරම CID ගේ ජ්‍යෙෂ්ඨ නිලධාරි මහත්මයෙක් ගැන මම කියන්න ඕනේ. එතුමා ඉතා හොඳින් මේ කාර්යභාරයට මට සවන් දුන්නා. යම් අසාධාරණ විදිහක් එතුමාට කතා කරා. එහිදී ඒ සහයෝගය ලැබුණා. ඒකත් මම කියන්න ඕනේ. ඉතින් කෙසේ වෙතත් එතුමාට මම අද කතා කරලා කිව්වා වහාම මඩ ගහන්න දෙන්නේ නැතුව ඔබතුමා ක්‍රියාත්මක වෙලා මේක මගේ මේ අවශ්‍ය පරීක්ෂා තියෙනවා පරීක්ෂා කරලා ඉවර කරන්න මේක.
ඇදෑ දින්නක මඩේ දදා හොදන්නේ නැතුව බොරු කියන්නේ නැතුව. ඉතින් එතුමා කිව්වා එතුමා පොරොන්දු වුණා තව ටික වෙලාවකට මට කෝල් කරලා අනිවාර්යයෙන්ම පිරිසක් ඒවල එක निराකරණය කරන්නම් කියලා. ඉතින් ගෙදරට කඩා පැනපු මේ වලාන මේ ඒ අංශේත් මම හිතන්නේ ඔවයිසි මහත්මයා දැනුවත් නැහැ. එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඔවයිසි මහත්මයා යන්න එපා කියද්දි හරි මට ලැබුණු තොරතුරු අනුව ඒක හොයලා බලන්න කියලා මම ඉල්ලා හිටිනවා. ඉතින් මේ ආකාරයෙන් ගෙදරකට කඩාපයින්න ගෙදර ෆොටෝ ගන්න ෆිල්ම් කරන්න මොන අයිතියක්ද තියෙන්නේ? මේක රටක්ද? එතකොට මම මිනිස්සු තුමන්ලටත් මේ අවධානය යොමු කරනවා. මම හිතන්නේ බුරු කියලා ගත්ත මොකක් හරි ගත්තනම් උසාවි නියෝගයක් ඒක බුරු කියලා ගන්න නියෝගයක්. ඒක තමයි එල්ටීටී එක ඒකට ගාවන්න හදන්නේ බොහෝ වෙලාවට. ඉතින් මේ සම්බන්ධව බලාපොරොත්තු වෙනවා මේ වරද निराකරණය කරගත්තට පස්සේ මගෙන් සමාවක් ඉල්ල අඩුම ගානේ විත්තේරත් මහත්තයා මාත් එක්ක පාර්ලිමේන්තුවේ හිටපු මන්ත්‍රීවරයෙක් හැටියට මේ වගේ වැඩක් එතුමට වුණා නම් මම දැක එතුමටත් නීතිංශයේ යම් දෙයක් සිදු වුණා මට මතකයි. එතුමා විපක්ෂයේ ඉන්න කාලේ ඒ කාලේ එතුමට සහයෝගය දුන්නා. ඉතින් බලාපොරොත්තු වුණා මේක निराකරණය කරගත්තට පස්සේ සුජීව I am very sorry we made a mistake but කියයි කියලා මං හිතන්නේ දන්න පුද්ගලොත් එක්ක නම් එහෙම වෙයිද කියලා. හැබැයි මම හිතනවා එහෙම කරොත් මං හිතනවා ඔවුන්ගේ දේශපාලන එහෙම පරමාර්ථයක් අඩුම ගානේ නැහැ කියන එකවත් ජනතාවට දැනුවත් කරන්න පුළුවන්. ඉතින් මම දන්නේ ජනාධිපතිවරයා මේ සම්බන්ධයෙන් දැනුවත්ද කියලා. දැනට දැනුවත් ඇති. ඉතින් එතුමාටත් මේක නිවැරදි වුණාට පස්සේ හරි එතුමා දන්නේ නැති මොකද්ද කාරණේ කියලා බලාපොරොත්තු වෙනවා මට කතා කරලා ඒ සම්බන්ධයෙන් සිදු අසාධාරණේ සම්බන්ධයෙන් මට ඒ සම්බන්ධයෙන් කතා කරයි කියලා. මම හිතන්නේ පොලිසිය සමහර මහතුරු ආණ්ඩු එකදා ගන්න උසස් වීම් ගන්න සමහර මහතුරු කරන බව තමයි මට තේරෙන්නේ. නැත්නම් මේ වගේ මෝඩ විදිහට කිසිම තොරතුරක් හරි තොරතුරු නැතු වෙන්නේ නැහනේ. එහෙම නැත්නම් මට කියන්න ඕනේ මේ වගේ මනිත් එක ඔබතුමා දන්නවා මට මේ වාහන සායන ප්‍රමාණයක් තියෙනවා හතක් අටක් තියෙනවා. වාහන එකලස් කරන්න මට එහෙම අහිණියක් නැහැ මට මේ ආර්ථික අතින්. ඉතින් මට අපි හොඳට ජීවත් වුණ මිනිස්සු. ඉතින් අපි නීත්‍යානුකූලව මගේ පියාගේ මගේ ආච්චිගේ ඔක්කොම අපි සීයලගේ ඔක්කොම බැලුවාම කිසිම මේ වැරදි නැහැ කොහෙවත්. ඉතින් අපි අපිට ගරුත්වය තමයි බලපාන්නේ. දැන් මට ගහලා තියෙන මඩ ප්‍රමුතුමාට මතකද මම දේශපාලන පටන් ගත්තාට පස්සේ කෝච්චි මොනවද මේ ගැහුවා කාඩ්. ඊට පස්සේ ගැහුවා කාඩ් නම් මට මං හිතන්නේ වෙන කිසිම මිනිස්සෙක්ට මට වැඩිය මට වගේ මඩ ගහලා නැතුව ඇති. ඉතින් තාම මම කෙලින් ඉන්නවා. ඉතින් මේක තමයි අර පල ඇති ගහටයි ගල් ගහන්න කියලා කියනවා. ඉතින් ඉතාමත් මං හිතන්නේ ඉතාමත් අශෝභන තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ. ඉතින් බලාපොරොත්තු වෙනවා මේක මේ රටේ දේශපාලනේ මේක මං හිතන්නේ අනුර කුමාර මහත්තයලා විත්තේරත් මහත්තයලා ඊට වැඩි ඒ කාලේ මං හිතන්නේ ජේ.ආර්. ජයවර්ධන මහත්තයාට විරුද්ධව සටන් කරේ රෝහණ විජේවීරලා ඔය ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරමින් නේද? අද ප්‍රජාතන්ත්‍රවාදය ඉහළින්ම උල්ලංඝනය කරන පිරිස බවට ඔවුන් පත් වෙමින් පවතිනවා.